ආයුබෝවන් සුබ දවසක් කියලා පිළිගන්නවා. අදත් මගේ channel එකත් එක්ක එකතු වෙලා ඉන්නවල හැමෝම. මගේ කලින් embroidery පාඩම් මාලාවල් බලලා ඔයාලා අහලා තිබ්බා ගොඩක් අය කොහොමද මේ zigzag machine එකට අපි disk enter කරන්න කියලා. මේ තියෙන single zigzag machine එකක්. සමහර machines වල මේ manually අංක වලින් ගහලා මේ disk වල design select කරන්නත් පුළුවන්. දැන් මම අද ඔයාලට කියලා දෙන්න යන්නේ මේ මැෂින් එකේ කොහොමද අපි ඩිස්ක් දාලා රටා මහන්නේ කියන එක. මගේ මේ ලෙසන් එකේ ඉල්ලපු ඔයාලා වෙනුවෙන්ම තමයි අද මම මේ වීඩියෝ එක කරන්නේ. ඔයාලා දන්නවා නම් මෙහෙම මේ ඩිස්ක් එන්ටර් කරන විදිය රටා මහන විදිය මේ වීඩියෝ එක බලන්න අවශ්‍ය නැහැ. ඒ වගේම ඔයාලට තියෙන මේ මැෂින් වගේ නෙමෙයි නම් ඒත් ඔයාලට මේ වීඩියෝ එක අවශ්‍ය වෙන්නේ නැති වෙයි. ඔයාලා රික්වෙස්ට් කරපු නිසා අද මම කියලා දෙන්නම් කොහොමද අපි ඩිස්ක් හරියටම එන්ටර් කරගන්නේ සහ ඒ ඩිස්ක් අපි නිවැරදිව ගලවගන්නේ කොහොමද කියලා මැෂින් එකට හානියක් නොවි. ඔයාලට ඔයාලගේ මැෂින් එක ගත්තී zigzag මැෂින් එක ගත්තී මෙන්න මේ වගේ බොක්ස් එකක් හම්බෙනවා ඇති. දැන් සමහර අය මැෂින් එක ගත්තත් දන්නේ නැති මොකක්ද මේ ඩිස්ක් වලින් කරන්න ඕනේ වැඩ කියලා. ඒ අය වෙනුවෙන්ම අද මම මේ වීඩියෝ එක කරන්නේ. මේ බොක්ස් එක ඇතුලේ ඔයාලට තියෙනවා මෙන්න මේ වගේ ඩිස්ක්. මේ වගේ කළු පාට රවුම් මාචින් එක වෙනස් එක එක විදිහේ ඩිස්ක්. මගේ මැෂින් එකේ නම් මට මේ වගේ ඩිස්ක් 37ක් හම්බුණා. ඒක මැෂින් එකට වෙනස් වෙනවා. මේ ඩිස්ක් වලින් අපි ප්‍රධාන වශයෙන් කරන්නේ එක එක රටා මහන එක තමයි. එම්බ්‍රොයිඩර් වල රටා මහන එක තමයි. නමුත් අපිට වෙනත් විශේෂ වැඩ සඳහාත් අපිට මේ ඩිස්ක් හදා ගන්න පුළුවන්. මම ඒ විදිහට ඔයාලට කියලා දෙන්නම්. මේ ඩිස්ක් එකක් ගත්තොත් මේ ඩිස්ක් එක වලට පේනවා පැති දෙකක්. මේ විදිහට පැති දෙකක් පේනවා. එක පැත්තක ඩිසයින් එක තියෙනවා. අනිත් පැත්තේ එහෙම කිසි දෙයක් නැහැ. ඔයාලා ගත්තොත් ඔයාලට මෙතන පැහැදිලිට පේනවද දන්නේ. මේ එක පැත්තක තියෙනවා රටාව. අපි රටාව තියෙන පැත්ත උඩට එන්න තමයි මැෂින් එකට එන්ටර් කරන්න ඕනේ. ඒ වගේම මේ බොක්ස් එකේ තියෙනවා මේ විදිහේ එක එක විදිහේ ෆුට්. මම ඔයාලට පෙන්නන්නම්. අපිට එම්බ්‍රොයිඩර් කරන්න ඕන වෙන ට්‍රාන්ස්පරන්ට් ෆුට් එක මෙන්න මේක. මේ විදිහේ පොඩි විනිවිද පෙන්න මේ ෆුට් එකක් ඇති. ඒක තමයි අපි මේ ඩිස්ක් වලින් රටා මහන්දි යොදාගන්නේ. මොකද ඒක අපේ මහන් රටාව පැහැදිලිව පේනවා. දැන් මම මේ ඔයාලට පේන ඩිස්ක් කිහිපයක් ගත්තා. දැන් ඔයාලට රටාව පැහැදිලිව පේනවා ඇති. ඩිස්ක් එකේ අංකයත් එක්කම ඒ මැහෙන රටාව ඒකේ print කරලා තියෙනවා. මේ අංක 12 ඩිස්ක් එක මේ එහා පැත්තේ තියෙන එකෙන් මෙහෙන් රටාව මොකක්ද කියන එක. ඒ විදිහට අපේ ඩිස්ක් ඔක්කොගෙම ඩිස්ක් 37ම මේ විදිහට නම් කරලා තියෙනවා. අපිට ඒ රටාව බලන් දොර ගන්න පුළුවන් මේ ඩිස්ක් එකේ අංකය සහ ඒකෙන් මෙහෙන් රටාව. ඒ වගේම මේ මැෂින් එකේ ඔයාලට පේනත් මේ උඩ කෙළවර මේ බහ එකේ තියෙනවා අංක 37ක්. ඒ වගේම එක් එක් අංකයට අදාළ රටාවල් තියෙනවා. විවිධ රටාවල් අපිට මහද්දී එන රටාවල් තමයි ඔය තියෙන්නේ. දැන් මේ උදාහරණයක් විදියට අංක 6 ඩිස්ක් එක ගත්තොත් අංක 8 ඩිස්ක් එක ගත්තොත් ඒ අංක 8 ඩිස්ක් එකේ මෙහෙන් රටාව තමයි ඔය තියෙන්නේ. එතකොට ඔයාලට පුළුවන් මෙතනින් මෙහෙන් රටාව තෝරගෙන අදාළ ඩිස්ක් එක හොයාගන්න. ඒ වගේම මැෂින් එකේ රූෆ් එක මේ විදිහට ඇරියාම ඔයාලට පේනවා ඩිස්ක් එන්ටර් කරන එක. ඒ වගේම මෙන්න මේ මම එහාට මෙහාට කරන මෙන්න මේ කොටසෙන් අපිට පුළුවන් අදාළ රටාව සිලෙක්ට් කරලා ගන්න. දැන් මම ඔයාලට කියලා දෙනවා හරියටම කොහොමද මේ ඩිස්ක් එක එන්ටර් කරන්න කියලා. මේ ඩිස්ක් එකේ තියෙන මෙන්න මේ කට්ට කොටස මේ ඩිස්ක් එන්ටර් කරන තැන තියෙන තව සුදු පාට මේ කට්ට කොටසක් තියෙනවා. එන්න ඒ කොටසට හරියටම සමපාත වෙන්න තියලා හරියටම සමපාත වෙන්න තියන්න ඒකල මෙහෙම පල්ලෙහාට තද කරන්න තමයි තියෙන්නේ. ඒකල අපිට මෙහෙම රූෆ් එක වහන්න පුළුවන්. එහෙම වහලා මෙන්න මේ අදාළ තැනින් ඔයාලට පේනවා අදාළ ඩිසයින් එකේ පළල තමයි මේ පෙන්වන්නේ. ඒ අදාළ අපිට මහන්න ඕනේ රටාවට අදාළ පළල අපිට සිලෙක්ට් කරගන්න පුළුවන්. ඒ වගේම ඒ මැහුම් අතර දුර අඩු වැඩි කරන්න පුළුවන් මෙන්න මේ රවුමෙන්
අපිට දැන් සාමාන්‍යයෙන් එම්බ්‍රොයිඩර් කරද්දී අඩු පරතරය අඩු වෙන තරමට හොඳයි අංක 1 විතර තියාගන්න. නමුත් අපිට අවශ්‍ය විදිහට පරතරය එහා මෙහා කරලා මේක හදාගන්න පුළුවන්. ඒ වගේම මම ට්‍රාන්ස්පරන්ට් ෆුට් එකත් යොදාගත්තා. මහද්දි උඩ නූල සහ බොබින් එක අතර වෙනසක් තියෙනවා නම් ඒ කියන්නේ නූල බුරුල් වගේ නම් මේ රෝදේ කරකවලා ඔයාලට ඒ වෙනස හදාගන්න පුළුවන්. දැන් මම කලින් එන්ටර් කරපු ඩිස්ක් එක තමයි මේ තියෙන්නේ. අංක 8 ඩිස්ක් එක තමයි මම දැම්මේ. ඒ වගේම නූල් අතර පරතරය 4ක් වෙන්න තියාගත්තා. අපි දැන් බලමු ඒ රටාව අපිට කොහොමද මැහෙන්නේ කියලා. මම නූල් අතර පරතරය 4ක් දැම්ම හින්දා රටාව එච්චර පැහැදිලි වෙන්නේ නැති වෙයි. ඒක කරලා පෙන්නන්න ඕන නිසා තමයි මම ඒ විදිහට දැම්මේ. ඔයාලට පේන ඇති මෙන්න මේ විදිහට ලස්සන හැඩයක් මැහෙනවා. මේ තියෙන්නේ. දැන් අපි බලමු ඒ නූල් දෙක අතර පරතරය හැමෙහි කරලා කොහොමද අපි හරියටම ලස්සන රටාවක් මහගන්නේ කියලා. දැන් මම කරලා තියෙන්නේ අංක 8 ඩිස්ක් එකම දාලා මෙහුන් අතර පරතරය කලින් 4 තිබ්බ එක එකකට සීනු මාරු කරා. දැන් අපි බලමු කොහොමද ඒ රටාව මැහෙන්නේ කියලා. මේ විදිහට දැන් ඉදි කට්ට ගැන මම මේත් එක්කම කියන්නම්. සාමාන්‍යයෙන් රටා මහද්දී අංක 14ට අඩු ඉදි කට්ටක් ගන්න එක ගොඩාක් හොඳයි. නැත්නම් ඒ රෙද්දට ඩැමේජ් වෙන්න තියෙන ඉඩ කඩ වැඩි. දැන් මේ ඔයාලට පේනවා ඇති. හරිම ලස්සන රටාවක් මැහෙනවා. මේ ට්‍රාන්ස්පරන්ට් ෆුට් එක තියෙන හින්දා රටාව මැහෙන විදිහත් අපිට හොඳටම බලා ගන්න පුළුවන්. වෙනසකට අපි කරේ ඩිස්ක් එකේ නූල් අතර පරතරය වෙනස් කරපු එක විතරයි. මේ බලන්න අපිට ඕන කරන ලස්සන රටාවක් මහිලා තියෙනවා. අපි දැන් තව රටාවක් මහලා බලමු. දැන් මම ගන්නම් අංක 6 ඩිස්ක් එක. අංක 6 ඩිස්ක් එක දාලා තමයි අපි ඊළඟ රටාව මහන්නේ. නූල් අතර පරතරය මම එකකට හැදුවා. දැන් ඔයාලට පැහැදිලි ඇති කොහොමද ඩිස්ක් එන්ටර් කරේ කියලා. පැහැදිලි නැත්නම් ආයෙ මුලට ගිහිල්ලා බලන්න. රටාව වෙන පැත්ත උඩට තියලා තමයි අපි ඩිස්ක් එක තියන්නේ. රටාව සහන් කියන පැත්ත උඩට තියලා අනිත් පැත්ත මැෂින් එක පැත්තට වෙන තියලා ඩිස්ක් එක තියලා තද කරන්න තමයි තියෙන්නේ. දැන් බලන්න අංක 6 ඩිස්ක් එක දැම්මහම තවත් වෙනස්ම විදිහේ අපූර්ව රටාවක් එනවා. එක ඩිස්ක් එකකින් විවිධ රටා මහන්න පුළුවන්. මොකද මෙහොන් අතර පරතරය හැමෙහි කරලා ගොඩක් රටාවල් අපිට මහන්න පුළුවන්. ඩිස්ක් 37ක් තියෙනවනේ. එතකොට රටාවල් ගොඩාක් මහන්න පුළුවන්. ඇත්තටම එම්බ්‍රොයිඩර් නීඩල් පේන්ටිං වගේ ලොකු හැකියාවක් අවශ්‍ය නැහැ. මේ විදිහේ ඩිස්ක් වලින් රටා මහද්දී හරිම සරල විදිහට පහසුවෙන් මහගන්න පුළුවන්. දැන් මේ තියෙන අපි මහපු රටාව ලස්සන පෙරවිලි මැස්මක් මහිලා තියෙනවා. අපි මේ යොදාගත ඩිස්ක් එක මැෂින් එකෙන් අයින් කරද්දී මතක ඇතුව මුලට කියන්නේ තනි තීරුවේ මැහෙන මට්ටමට අපි අර කොටස සීරු මාරු කරගන්න ඕනේ. ඊට පස්සේ මේ විදිහට මුදුනින් අල්ලලා ඇණයක් ඔය කොටසින් අල්ලලා හිමීට උඩට අදින්න තමයි ඕනේ. මෙන්න මේ විදිහට හිමීට උඩට අදින්න තමයි ඕනේ. එතකොට අපේ ඩිස්ක් එක ගැලවෙනවා. ඊට පස්සේ මෙහෙම මැද කොටසින් හිමීට අයින් කරන්න තමයි තියෙන්නේ. දැන් සමහර අය ඔහොම ගලවද්දී මෙන්න මේ කොටස මේ විදිහට අතට ගැලවිලා ඉන්න ඉඩ තියෙනවා. මටත් නිතරම වෙනවා. එතකොට ඒක හරියටම අපි ආයෙ එන්ටර් කරන එක වැදගත්. ඒකට ඔයාලට පේනවද මේ ඇතුලේ මේ විදිහට සුදු පාට කට්ටත් එක්කම ඇතුලට වලක් වගේ තියෙන පොඩි කොටසක් තියෙනවා. අපි එන්නේ කොටස එක ළඟට එන්න තියලා අර අපි ගැලවිච්ච කොටසේ තියෙන කට්ට ඒක උඩට එන්න තියලා තමයි සෙට් කරන්න ඕනේ. ඔයාලට ඒක අතට ගත්තාම තේරෙයි. දැන් තේරෙන්නේ නැති වුණාට මම හිතනවාද මං ඔයාලට කියලා දුන්න ලෙසන් එක තේරෙන්නේ නැති කියලා. ටිකක් වීඩියෝ ගත්තී අමාරුයි. මොකද මේ කොටස් හරි පොඩි හින්දා පැහැදිලිව පෙන්වන්න අමාරුකමක් තියෙනවා. ඔයාලට මේක බලද්දී ඇතිවෙන මොකක් හරි ගැටලුවක් තියෙනවා නම් මට අපහු කමෙන්ට් කරන්න. තේරුම් නැති තැනක් තියෙනවා නම් මට පුළුවන් ආයෙ වීඩියෝ එකක් කරලා හරි ඔයාලට ඒ ටික කියලා දෙන්න. උපරිම යදාල කොටස් පැහැදිලිව පේන්න ඔයාලට කියලා දෙන්න උත්සාහ කරා.
මේකේ මම ඔයාලට කියලා දෙන්න ඕනේ වැදගත්ම දේ තමයි ඩිස්ක් එක ගලවද්දි අර මං කිව්වේ රටාවල පළල සිරුමාරු කරන එක අනිවාර්යෙන්ම මුලටම ගෙනත් තියලා තමයි අපි ඩිස්ක් එක ගලවන්න ඕනේ. නැත්තම් අර යකඩ කෑල්ලක් වගේ තියෙනවා ඒකට අච්චු වුනහම අපිට ගලව ගන්න බෑ. ඒක අනිවාර්යෙන්ම මතක තියාගන්න. අද ඔයාලට ලෙසන් එක තේරුණා නම් ලයික් එකක් දාන්න. ඒ වගේම මගේ channel එකත් එක්ක දිගටම රැඳී සිටින්න. හැමෝටම සුබ දවසක්.